ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් මෙතනදි මම බලාපොරොත්තු වෙන්නේ කියලා දෙන්න Toyota Super Long Life Coolant එක ගැන. ඉතින් Toyota Super Long Life Coolant එක කියලා කියන්නේ ඇත්තටම Toyota hybrid cars වලට ඉන්වර්ටර් එකටයි ඊට අමතරව මේ සාමාන්‍යයෙන් අපේ රේඩියේටර් එකටයි දෙකටම රෙකමන්ඩ් කරලා Toyota ආයතනයෙන් නිෂ්පාදනය කරලා එවන Super Long Life Coolant එක. දැන් මේක ඇත්තටම මේ එන්ජින් ඔයිල් එකක් වගේ නෙමෙයි. මොකද හේතුව මේ Toyota වාහන වලටම විශේෂයෙන් නිෂ්පාදනය කරලා තියෙන කූලන්ට් විශේෂය තමයි මේ කූලන්ට් විශේෂය. මේක 50-50 ප්‍රීමික්ස්ඩ්. ඒ කියන්නේ 50% ඩිස්ටිල් වෝටර් එක්ක කම්පැනි එකෙන්ම රීෆිල් කරලා එවන්නේ. ඉතින් ඔයගොල්ලන්ට දකින්න පුළුවන් මේකේ මම පොඩ්ඩක් එහෙට මෙහෙට කරනකොට ඒ තියෙන වීඩියෝස් වල ඒකේ පැහැදිලි කරලා දෙනවා මේ කූලන්ට් එකේ තියෙන විශේෂත්වය. ඉතින් මම පොඩ්ඩක් ඒ බොක්ස් එක වටේම, ඒ කියන්නේ කන්ටේනර් එක වටේම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා පෙන්වන්න උත්සාහ කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේ ලොකු වටිනාකමක් තියෙන කූලන්ට් එකක්. ඉතින් කරුණා කරලා ඔයගොල්ලන්ගේ සාමාන්‍යයෙන් Toyota hybrid car එකක් තියෙනවා නම් ඕගොල්ලෝ වෙන වෙන කූලන්ට් වර්ග දාන්න යන්න එපා. මොකද හේතුව මේ විශේෂයෙන් ෆෝමියුලේට් කරලා හදලා තියෙන මේ කූලන්ට් එක තමයි ඒකට සුදුසුම වෙන කූලන්ට් එක. ඉතින් සමහරක් වෙලාවට මාකට් එකේ තියෙනවා ගන්න මේ කලර් එකට සමාන තව මේ කූලන්ට්. එන මේ ලා රෝස පාට කූලන්ට්. ඉතින් මං ඉස්සරහදී මේ ඔයගොල්ලන්ට පෙන්නනවා මේකට පොඩ්ඩක් මේ අරගෙන පොඩි වීදුරු කන්ටේනර් එකකට අරගෙන ඒවා දාන්න යන්න එපා. ඒවා දාපුවාම වෙන්නේ ඔයාගේ කූලින් සිස්ටම් එකයි විශේෂයෙන් තියෙනවා මේකේ ඒ ඉලෙක්ට්‍රොනික සිස්ටම් එකට හානි කර තත්ත්ව ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා කරුණා කරලා ඕගොල්ලෝ කවදාකවත් ඒ කියන්නේ මේ රෙකමන්ඩඩ් කූලන්ට් ලෙවල් ඒ කියන්නේ වර්ගයෙන් ඇරෙන්න Toyota hybrid එකකට නම් දාන්න යන්න එපා. ඉතින් මේ තියෙන්නේ ඔයාලට පේනවා මේක රෝස පාට කූලන්ට් විශේෂයක්. ඉතින් මේ වගේම තව වර්ග තිබුණට කරුණාකරලා ඒව දාන්න යන්න එපා. මේ Toyota Super Long Life Coolant ම ඔයගොල්ලන්ගේ කූලින් පද්ධතියට යොදන්න කාල සීමාව අවසන් වෙනකොට. ඉතින් තව විශේෂයෙන් මතක් කරන්න ඕන ඒ තමයි මේකේ තියෙන ඩියුරේෂන් එක. සාමාන්‍යයෙන් ෆැක්ටරි එකෙන් එළියට දැම්මට පස්සේ සුපර් ලොං ලයිෆ් කූලන්ට් එක මාරු කරන්න කියලා කියන්නේ මයිල්ස් 160,000කින්. ඉතින් සමහරක් වෙලාවට ඉතින් ඊට වැඩි මයිල් 160,000ක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් කිලෝමීටර් ලක්ෂ දෙකකට වැඩි ප්‍රමාණයක්. කිලෝමීටර් ලක්ෂ දෙකහමාරකට ආසන්න ප්‍රමාණයක් හෝ ඊටත් වැඩි ප්‍රමාණයක් තමයි වෙන්නේ. ඉතින් පළවෙනි අවුරුද්ද සාමාන්‍යයෙන් ස්ටාර්ට් පොයින්ට් එකේ ඉඳලා අවුරුදු 7කදී 7ක් හෝ අර කිලෝමීටර් මේ මයිල්ස් 160,000 යටතේ මාරු කරන්න පුළුවන්. ඊට පස්සේ අවුරුදු පහෙන් පහට තමයි මේක මාරු කරන්න කියලා සාමාන්‍යයෙන් නිෂ්පාදකයා අනුමත කරන්නේ. ඉතින් නිෂ්පාදකයා කියන දේට හෝ යම්කිසි නිවැරදි ඉංජිනේරුමය හෝ එහෙම නැත්නම් යම්කිසි ඥානයක් තියෙන මනුස්සයෙක්ගේ උපදේශය මත මේ දේ කරනවා හැරෙන්නට එයින් පිට ගිහිල්ලා කියන්නේ අනවශ්‍ය ඒ කියන්නේ එක එක ආයතන එක එක ඔය සර්විස් කරන ආයතන කියන විදිහට ඔයාගේ කූලන්ට් පද්ධතියට විවිධාකාර වැරදි දේවල් කිරීම තුළින් සිද්ධ වෙන හානිය වළක්වා ගනී කියලා මේ වීඩියෝ එක නිසා මම හිතනවා. ස්තුතියි.